අයිබෝවන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම කෙනෙක්වම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් ඔයාලට ලස්සනම වීඩියෝ එකක් අරගෙන අපි ආවා. අපි වීඩියෝ එකට ගිහින් බලමු මේ ලස්සන මල් වාස් එක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අපි මල් වාස් එක හදා ගන්න ඕන. ඒකට මම මෙතන අරන් තියෙනවා ප්ලාස්ටික් පොඩි කප් එකක් අරන් තියන්නේ. ඒක මම භාගයක් මට අවශ්‍ය උස ප්‍රමාණයෙන් මම කපාගෙන තියෙනවා. මේක වටේට අලව ගන්න අපිට කඩදාසි කොළ වලින් මම පටි වගේක් හදා ගන්නවා. මේ විදිහේ පටි අපිට මේ වගේව අවශ්‍ය වෙනකොට මේක සම්පූර්ණ වටේට අලව ගන්න ඕන වෙනවා. එතකොට මේ වගේ රිජ් ෆෝම් කෑල්ලක් අපිට ඕන වෙනවා. මෙන්න මේකේ ඇතුලෙන් මේ විදිහට දාගන්න. මේකේ උඩට තමයි අපි අනිත් මල් ටික ග්‍රාස් ටික අලවගන්නේ. මල් ටිකයි ග්‍රාස් ටිකයි හදාගන්න විදියයි මේ ටික හදාගන්න විදිය මම ඔයාලට පෙන්නන්නම්.
පෝස් කරන්නද? අපි දැන් මේ විදියට ග්‍රාස් ටික හදා ගන්නවා නම් ඒකෙදි මම මල හදද්දි කපාගත්තේ කෙලින් පටි කපාගත්තා. මේකෙදි ග්‍රාස් හදද්දි අපි මේ විදියට කපන්නේ නැහැ. පුංචි කොටසක් මේක අපි කපලා අයින් කරනවා. මේ විදියට මුලින් පොඩි හැඩයක් ගන්න ඕන. මේ විදිහට කපනවා. ඊට පස්සේ මෙතන මේ පැත්තෙන් වැඩිපුර අරගෙන මෙතනින් පුංචි ප්‍රමාණයයි ගන්නෙ. මේ විදිහ කොටසක් කපලා අයින් කරන්න ඕන. පොඩි හැඩයක් එක තමයි මේක කපා ගන්න ඕන. කෙලින් ඉරක් යපුවා මෙතනින් චුට්ටක් වැඩිපුර කපලා අයින් කරනවා. මේ තියෙන අපි ග්‍රාස් එක හදාගන්න උගේ චුට්ටක් අය මම කියලා දෙන්නම්. මල කපාදී අපි කෙලින්ම කපාගත්ත කොටසක් අයින් කරගත්තේ නැහැ. මේකේ මේ උඩින් වැඩිපුර කොටසක් අයින් කරගන්නවා. මේ විදිහට කපනවා. මේ විදිහට උඩින් චුටි කොටසක් වැඩිපුර මේ විදිහට අයින් කරගත්තා මම. එහෙනම් අපි විදිහට කපා ගමු ඔක්කොම ටික. එහෙනම් මේ වගේ ලස්සනම වීඩියෝ එකක් අරගෙන අපි ආයෙත් දවසක ඔයාලව හම්බ වෙන්න එන්න. එතකන් ඔයාලා හැම කෙනෙක්ම සතුටින් පරිස්සමින් ඉන්න.